හරි මම මේක බලන්නම් මේ ඔක්කොටම කලින් කියන්න ඔයා ගැන විස්තර ටිකක් මට. මං ගැන විස්තරයක් කියනවා නම් සර්, මගේ නම ඩොන් කරෝලිස් මුදියන්සේලාගේ පීටර් අප්පුහාමිලාගේ චමින්ද ප්‍රසාද් සිරිවර්ධන. එතකොට මගේ තාත්තගේ නම සර් ඩොන් කරෝලිස් මුදියන්සේලාගේ පීටර් අප්පුහාමිලාගේ පීටර් සිල්වා. එතකොට මගේ අම්මගේ නම සර්. හරි හරි ඇති ඇති. මට කියන්න ඔයා ගිය පාසල නැත්තම් ඔයාට තියෙන දක්ෂතා වගේ දේවල් ටිකක් කියන්න බලන්න. දක්ෂතා සර් මං රඟපාලා තියෙනවා. සර් අහලා තියෙනවද මේ අර කුෂාන් ශ්‍රීමල් කියලා YouTube channel එකක් තියෙන්නේ? ඒකේ මං රඟපෑවා. කුෂාන් ශ්‍රීමල් දන්නේ නෑ. ආ දන්නේ නැද්ද? සර් මගේ ඉස්කෝලේ නම් සර් මේ දුම්කොළහින කනිෂ්ඨ විද්‍යාලේ මං ඒකේ පහ වසරේ ශිෂ්‍යත්වය කරලා ශිෂ්‍යත්ව පාස් වෙලා කොළඹ ඉස්කෝලේට ගියා. නෑ නෑ සර් මං ශිෂ්‍යත්වය ෆේල් වෙලා ඒ ඉස්කෝලේම හිටියා 11 වසරේ වෙනකන් හිටියා. තාම ඒ ලෙවලක් කරලා නෑ නේ අවු. ඒ ලෙවලක් කරන්නේ නැතුව කොහොමද මේ රස්සාවට ගන්නෙ?